माइनस ए प्लस चैनल देखा हर हा एक तुला इन्न होया आला मिनिसागे समायोजने हा समस्तिति क्रियावलिय यातते एक वैदगा समायोजने अग्यन तमाई अदापि कता करने मीट कालिंग वाला पे वीडियो वाक तुलिं स्नायुक समायोजने गेन अवबोध्यक लबागा नेती अपि मेतने दी कता करने तवत्त एक समायोजने वन मिनिसागे रासायनिक समायोजने गेन समायोजने के मुखद केला अभी स्नायुक समायोजने कथा कला मतकेत्क मे पाड़ उदीन अद्देने वालट मे पाड़ मतक त्यागा लेसीवे मेतने समायोजने सिद्धवे स्नायु पद्धति उदागनने मे ग्रांति उदागन मेक तमय स्नायुक समायोजने सह रासायनिक समायोजने तीन प्रधानम वेनस अभी मे ग्रांतिवलि निपदवन रासायनिक द्रव्यना हॉमोन केला एहिनम मे हॉमोन मगिन तमाई रासायनिक समायोजने सिद्धवेन्ने हॉमोन कियान्ने अंतरासर्ग ग्रांति मगिन निपदवन रासायनिक द्रव्य मे अंतरासर्ग ग्रांति कियान्ने निर्नाल ग्रांति वलट एयि अपि मेकट निर्नाल ग्रांति कियान्ने मोकद एम ग्रांति वल नाल नहै एहिनम ओयाला होंदट मतक तियागन्न नाल नोमति निर्नाल ग्रांति वल तमाई मे हॉमोन निपदवेन्ने इतिन मे ग्रांति वल नाल नैति निसा मे ग्रांति वल निपदवन हॉमोन केलिम्म रुधिरयटई एकतु वेन्ने मोकद समायोजनेदी अदाल अवयव करा यामट मेवट नाल नैति निसा तमाई रुधिरयट एकतु वेला रुधिरय मार्गेन अदाल अवयव करा गमन करन्ने मेवके प्रधानम निर्नाल ग्रांतियाक तमाई पिट्यूटरी कियान्ने एवगेम थायरॉइड ग्रांतिय कियला ग्रांतियाक तिबेनवा मे वगे अपि ग्रांति राशियक गेन इस्सरहट कथा करनवा ईट कलिन अपि मेवायिन निपदवन हॉर्मोन गेन टिकक कथा करला इमु मे हॉर्मोन वल लक्षण गेन कथा कलोत सियलुम हॉर्मोन कार्बनिक संयोग ए कियान्ने मेहि कार्बन अनिवार्यम अडंगु वेनवा मे हॉर्मोन रुधिरे मगिन तमाई इलाक्कगत अवयव करा गमन करान्ने हैबै मे हॉर्मोन निपदवेन्ने एक स्थानेक क्रिया करान्ने तवत् स्थानेक मे हॉर्मोन समायोजने संदहा इलाक्क अवयव उत्तेजने करनवा हैबै इतामत् अडु सांद्रणय प्रमाणवत् वेनवा मे उत्तेजनयन् संदहा मेतन ओयालट हॉर्मोन वल लक्षण सियालम साराशक् विधियट पेन्नला तियेनवा देन अपि कथा करमु मे हॉर्मोन निपदवन अंतरासर्ग ग्रांति पिलिबंदव ए कियान्ने मिनिसागे अंतरासर्ग पद्धतिय गेन अपि मेतनदी मिनिसागे शरीरये तियेन प्रधानम ग्रांति किहिपयक् गेन कथा करनवा ए तमाय पिट्यूटरी ग्रांतिय थायरॉइड ग्रांतिय आग्न्याशय अधिवृक्क ग्रांतिय वृषणकोश सह डिंबकोश ओयालट मेतनिम पेन्नला तियेनवा मे ग्रांति पिहिटन स्थान पिट्यूटरी शरीर मस्तिष्क हाइपोथैलेमसेट पहलिन पिहिटन्ने एवगेम थायरॉइड बेल्ले इदिरिपस स्वरालेट मदक पहलिन पिहिटनवा आग्न्याशय पिहिटन्ने आमाशय हा महांत्रय अतर ग्रहणी नैम्मे अधिवृक्क ग्रांतिय पिहिटन्ने वृक्क मत इहलिन एकाई एकट अधिवृक्क कियला कियन्ने वृक्क वलट इहलिन तियेन हिंदा वृषण कियन एक देहे बाहिरिन्नु वृषण कोश तुल तमाई पिहिटन्ने डिंब कोश वृक्क वलट पहलिन पिहिटनवा इतिन मे ग्रांति तियेन स्थान ओयालट मे रूप सटहनि नैवत अंदुनगन्न पुलुवन मे ग्रांति पिहिटन एक एक स्थान ओयाला होंदिन मतक तियागन्न एक वेदगत् देन अपि मे एक एक ग्रांति वलिन निपदवन हॉर्मोन मोनाद कियला बलमु पिट्यूटरी मगिन निपदवन हॉर्मोने तमाई वार्धक हॉर्मोने थायरॉइड निपदवेन्ने कैल्सिटोनिन हा थायरोक्सिन कियन हॉर्मोन वर्ग देक अग्न्याशय कियन ग्रांतिये निपद वेनवा ग्लूकगोन इंसुलिन कियन हॉर्मोन देक
අධිවෘක්ක ග්‍රන්ථිය මගින් ඇඩ්‍රිනලිනුත් වෘෂණ වලින් ටෙස්ටොස්ටරෝන් කියන හෝමෝනයක් ඩිම්බ කෝෂ මගින් ඊස්ට්‍රජන් සහ ප්‍රොජෙස්ටරෝන් කියන ලිංගික හෝමෝන දෙකත් නිපද වෙනවා. දැන් අපි මේ එක් එක් හෝමෝන වල කාර්යයන් ගැන වෙන වෙනම කතා කරන්නයි යන්නේ. මෙතනදී මම ඔයාලට මේ ග්‍රන්ථි පිහිටන ස්ථාන තවදුරටත් පැහැදිලි කරනවා. මුලින්ම අපි කතා කරමු වර්ධක හෝමෝනය ගැන. මේ වර්ධක හෝමෝනය නිපදවන ග්‍රන්ථිය මතක් කරලා බලන්න. අපි මේ ග්‍රන්ථියට කියනවා පිටියුටරිය කියලා. කොහෙද මේ පිටියුටරිය තියෙන්නේ? ඔයාලට පේනවා මස්තිෂ්කය, ඒ වගේම එහි හයිපොතැලමසය කියලා කොටසක් තියෙනවා. ඒට පහලින් ඔයාලට පේනවා මේ පිටියුටරි ග්‍රන්ථිය. ඔයාලා ස්නායු පද්ධතියට අදාළ වීඩියෝ බැලුවා නම් මේ මස්තිෂ්කය කොහෙද පිහිටන්නේ කියලා ඔයාලට මතක් කරගන්න පුළුවන්. එහෙනම් දැන් ඔයාලට මතක ඇති මේ පිටියුටරි ග්‍රන්ථිය කොහෙද තියෙන්නේ කියලා. දැන් අපි බලමු පිටියුටරි ග්‍රන්ථියෙන් නිපදවන වර්ධක හෝමෝනෙන් වන කාර්ය. ප්‍රධාන වශයෙන්ම ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි කිරීම තමයි මේ වර්ධක හෝමෝනෙන් වෙන්නේ. ඒකයි එකට වර්ධක හෝමෝනය කියලා කියන්නේ. මොකද ප්‍රෝටීන් අවශ්‍යයිනේ ශරීරයේ වර්ධනය වෙන්න. ඒ වගේම ගාත්‍රා, ඒ කියන්නේ අත් කකුල්, ඒ වගේම අස්ථිවල වර්ධනයත් උත්තේජනය කරනවා. සාමාන්‍ය දේහ පටකත් වර්ධනය කරනවා. ඒකයි අපි මේකට වර්ධක හෝමෝනය කියලා කියන්නේ. මේ වර්ධක හෝමෝනේ ලදරුවන්ගේ අඩු වුණාම ඔවුන්ගේ වර්ධනය නිසි පරිදි සිදු වෙන්නේ නැහැ. ඊළඟට අපි බලමු කැල්සිටොනින් සහ තයිරොක්සින් කියන හෝමෝන දෙක ගැන. මේ හෝමෝන දෙක නිපදවන්නේ තයිරොයිඩ් ග්‍රන්ථියෙන්. අපි බලමු මේ තයිරොයිඩ් ග්‍රන්ථිය කොහෙද තියෙන්නේ කියලා. අපේ බෙල්ල ගත්තාම බෙල්ලේ ඉදිරිපස තමයි මේක පිහිටලා තියෙන්නේ. සුවරාලේට මදක් පහලින් තියෙන්නේ. ඒකයි මේ තයිරොයිඩ් ග්‍රන්ථිය ආශ්‍රිත රෝගවලදී බෙල්ල ඉදිරියට නිරායන්නේ. ඔයාලා අහලා ඇති ගලගණ්ඩේ කියන රෝගයේදී බෙල්ල ඉදිරියට නිරායනවා. එහිදී වෙන්නේ තයිරොයිඩ් ග්‍රන්ථි ඉදිමීමක්. මෙහි නිපදවන කැල්සිටොනින් කියන හෝමෝනයෙන් වෙන්නේ රුධිරයේ කැල්සියම් මට්ටම අඩු කිරීම. මෙහිදී වෙන්නේ අපේ ශරීරයට ඇතුළු කරගන්න වැඩිපුර කැල්සියම් විවිධ ක්‍රම ඔස්සේ රුධිරයෙන් ඉවත් කරලා රුධිරයේ කැල්සියම් මට්ටම පාලනය කිරීමක්. ඒ වගේම මෙහි නිපදවන තවත් හෝමෝනයක් වන තයිරොක්සින් කියන හෝමෝනය මගින් වෙන්නේ දේහයේ පරිවෘතීය වේගය පාලනය කිරීම. අපි දන්නවා සෛලවල තමයි මේ පරිවෘතීය සිද්ධ වෙන්නේ. එහිදී විවිධ රසායනික ප්‍රතික්‍රියා සිදු වෙනවා. මේ ප්‍රතික්‍රියා සිදු කිරීමට තයිරොක්සින් කියන හෝමෝනය වැදගත් වෙනවා. ඉතින් මේ හෝමෝනේ අපේ ශරීරයේ අඩු වුණොත් අපේ පරිවෘතීය අඩාල වෙලා අපේ ශරීරයට ශක්තිය ලැබීම අඩු වෙනවා. ඊළඟට අපි කතා කරමු ග්ලූකගොන් සහ ඉන්සියුලින් කියන හෝමෝන දෙක ගැන. මේවා නිපද වෙන්නේ අග්න්‍යාශයේ. මේ අග්න්‍යාශයේ තියෙන තැන ඔයාලා මතක් කරගන්න. ඔයාලා ආහාර ජීර්ණයේදීත් මේක ඉගෙන ගන්න ඇති. ආමාංශයේ සහ මහාන්ත්‍රය අතර ප්‍රදේශයක තමයි මේක පිහිටන්නේ. මේ වගේම ශුද්ධාන්තය පටන් ගන්න ග්‍රහණීය ඔයාලට මතක ඇති. මේ ග්‍රහණීය නැම්මක් විදිහට තමයි පිහිටන්නේ. මේ නැම්ම තියෙන ස්ථානෙන් තමයි මේ අග්න්‍යාශය කියන ග්‍රන්ථිය පිහිටන්නේ. මේ අග්න්‍යාශයේ හැඩය ඔයාලට මෙතන පේනවා. මේ අග්න්‍යාශයේ ලැංග්‍රහන් දීපිකා කියලා සෛල සමූහාකාරයෙන් දූපත් විදිහට දකින්න ලැබෙනවා. එහි සෛල වර්ග දෙකක් තියෙනවා, බීට සෛල සහ ඇල්ෆා සෛල කියලා. මේවයි තමයි මේ ඉන්සියුලින් සහ ග්ලූකගොන් නිපදවන්නේ. ග්ලූකගොන් වලින් වෙන්නේ ග්ලයිකෝජන් ග්ලූකෝස් බවට පත් කිරීම. ඉන්සියුලින් වලින් වෙන්නේ ග්ලූකෝස් ග්ලයිකෝජන් බවට පත් කිරීම. මොනවද මේ ග්ලයිකෝජන් කියලා කියන්නේ? ඔයාලට මතක ඇති රුධිරයේ තියෙන වැඩිපුර ග්ලූකෝස් ග්ලයිකෝජන් විදිහට අක්මාවේ සහ දේහ පටකවල තැන්පත් කරනවා.
अने ग्लाइकोजन तमाई मेहिदी ग्लूकोस बावट पात्वेन्ने एम क्रियावलिय उत्तेजने करने ग्लूकोगन मगिन एवगेम रुधिरे तीन वैडी ग्लूकोस प्रमाणय अक्मावे सह पेशी पटकवल ग्लाइकोजन विधियट तैंपत करने में इंसुलिन केन होमोने देन बलमु अपिट अत्यावश्यम वन एड्रिनलिन केन होमोने गेन මේ ඇඩ්‍රිනලින් කියන හෝමෝනේ නිපදවන්නේ අධිවෘක්ක ග්‍රන්ථියේ. අපි මේකට අධිවෘක්ක ග්‍රන්ථිය කියලා කියන්නේ වෘක්කවලට ඉහළින් පිහිටන නිසා. ඔයාලට මෙතන අධිවෘක්ක ග්‍රන්ථි පිහිටන ස්ථානය හොඳින් දැක ගන්න තියෙනවා. මේ ඇඩ්‍රිනලින් හෝමෝනේ අපිට වැදගත් වෙන්නේ හදිසි අවස්ථාවකදී. මොකද හදිසි අවස්ථාවකදී අපේ ශරීරය ඒ සඳහා මුහුණ දීමට සූදානම් කරන්නේ මේ ඇඩ්‍රිනලින් හෝමෝනේ ක්‍රියාකාරීත්වය නිසා අපි මේ පිළිබඳව සමස්ථිතීය ක්‍රියාවලියේදී කතා කරනවා ඊළඟට අපි කතා කරන්නේ ප්‍රජනන කාර්යය සඳහා වැදගත්ම වන හෝමෝන කිහිපයක් ගැන ටෙස්ටොස්ටෙරෝන් කියන හෝමෝනය පිරිමි පුද්ගලයන්ගේ වෘෂණ කෝෂවල ඇති වෘෂණවල නිපද වෙන හෝමෝනයක් මේ මගින් पुरुषेंगे द्वितीयक लिंगिक लक्षण अतिकरणवा मे लक्षण अतिवीम उत्तेजने करान्ने नवयौवन वियेदी एवगेम शुक्राणु जनने उत्तेजने किरीम वेन्ने मे होमोने मगिन ईस्ट्रोजन सह प्रोजेस्टेरोन कियान्ने स्त्रीन्गे शरीरे निपदवन प्रधान होमोन वर्ग देका मेवा निपद वेन्ने කාන්තාවන්ගේ ප්‍රජනන පද්ධතියේ තියෙන ඩිම්බ කෝෂ තුලයි. ඉතින් ඊස්ට්‍රජින් වලින් කරන්නේ ස්ත්‍රීන්ගේ ද්විතීක ලිංගික ලක්ෂණ ඇති කිරීම සහ එම ලක්ෂණ පවත්වාගෙන යාම. ප්‍රොජෙස්ටරෝන් වලින් කරන්නේ ගර්භණීභාවය සහ ඔසප් චක්‍රය පවත්වාගෙන යාම. ඒක නිසා තමයි මේ ලිංගික හෝමෝන ප්‍රජනන කාර්යය සඳහා වැදගත් වෙන්නේ. इति नोआलट मेतनी पेनवा अभी मे कथाकू सियलोम करणुवल सारांश मेतनदी वालट केटिटना विधिट मे पाड़ेतीन निर्णाल ग्रांतिय एकटदाल होमोने सह एवाये कार्यान एक मेतनकी बलागान पुलवा दी रासायनिक समायोजने कथाकलतीन वगेम अनेक वीडियोवेन स्नायुक समायोजने कथाकलतीनवा मे स्नायु पद्धत सह होमोन समायोजनेट वगेम समस्थित सदहात अवश्यवेनवा एहिनम अपिदं बलम मुकद्दमे समस्थित कियानि केला समस्थित निर्वचने करान पुलवां बाहिर परिसरे सिदुवन वेनस्वीं वलिन स्वाधीनव जीवियकुगे देहे तुल नियत अभ्यंतर परिसरय पवत्वा गैनीम कियला एक यानि बाहिर परिसरय मोनविधियट वेनस्सुनत शरीर अभ्यंतर परिसरय नियतव वेनस्नुवे पवत्वा गैनीमत तमाई मे समस्थितियन सिद्ध वेन्ने ए संदहा तमाई मे होमोन अवश्य वेन्ने अपि दन्नवने बाहिर परिसरय कियन्ने शरीरेन पीटत परिसरय कियला එහෙනම් මේ අභ්‍යන්තර පරිසරය කියන්නේ මොකද්ද? දේහ සෛලවලට පිටතින් එහි ජීවිතාවේ පවත්වා ගැනීම සඳහා මාධ්‍ය සපේන වටපිටාව තමයි අපි අභ්‍යන්තර පරිසරය කියලා කියන්නේ. අභ්‍යන්තර පරිසරයට හොඳම උදාහරණ තමයි සෛල වටා තියෙන පටක තරලය. ඒ වගේම රුධිර සෛල වටා තියෙන රුධිර ප්ලාස්මය. ඒ වගේම वसावाहिनी तुलतीन वसा तरलय मेव तमय अभ्यंतर परिसरे अंट उदाहरण इति मे अभ्यंतर परिसरे तेन साधक नियतकर गणीम तमय मे समस्थितियेदि सिद्धवेन्नि मे नियत साधक नियतमाट्टमक पवत्वागत्तो तमय जीवक्रिया निसि परिधि सिद्धवेन्नि शैलवलट दरा गन्न पुलुवन आकारेन मे साधक नियतव तबागत युतुयि මේ විදිහට අභ්‍යන්තර පරිසරයේ යාමනය කරන්න ඕන සාධක කියන්නේ නියතව තියාගන්න ඕන සාධක තමයි
රුධිරයේ තියෙන ග්ලූකෝස් මට්ටම දේහයේ තියෙන උෂ්ණත්වය ඒ වගේම ජල තුල්‍යතාවය දැන් අපි බලමු මේ එක් එක් සාධක කොහොමද වෙනස් නොවි නියතව තබා ගන්න කියලා අපි මිනිසාගේ රුධිර ග්ලූකෝස් මට්ටම රුධිරයේ නියත මට්ටමක පවත්වා ගැනීම ග්ලූකෝස් මට්ටම යාමනය කියලා කියනවා මෙතනදී අපි කතා කරනවා රුධිරයේ ග්ලූකෝස් මට්ටම අඩු වූ විට සහ රුධිරයේ ග්ලූකෝස් මට්ටම වැඩි වූ විට කොහොමද මේ මට්ටම පාලනය වෙන්නේ කියලා. ඔයාලා එතකොට දැනගෙන ඉන්න ඕන නිරෝගී වැඩිහිටි පුද්ගලයෙක්ගේ රුධිරගත ග්ලූකෝස් සාන්ද්‍රණය රුධිර මිලිලීටර් 100ක ග්ලූකෝස් මිලිග්‍රෑම් 80ත් 120ත් අතර තමයි සාමාන්‍ය ප්‍රමාණයෙන් තියෙන්නේ කියලා. අපි දැන් බලමු රුධිරයේ ග්ලූකෝස් මට්ටම සාමාන්‍ය මට්ටමට වඩා අඩු වුනහම කොහොමද මේ හෝමෝන මගින් මේ මට්ටම නියත තත්වයක පවත්වා ගන්න කියලා. මේ සඳහා උපකාර වන ග්‍රන්ථිය තමයි ලැන්ග්‍රහන් දීපිකාවල තියෙන ඇල්ෆා සෛල. මේවා තියෙන්නේ අග්න්‍යාශයේ. මෙමගින් ශ්‍රාවය වන හෝමෝනය තමයි ග්ලූකගොන්. මේ හෝමෝනය ක්‍රියා කරන්නේ අක්මාව මත. එහෙනම් ඉලක්කගත අවයවය තමයි අක්මාව. කොහොමද මේ හෝමෝනය මගින් ග්ලූකෝස් මට්ටම යාමනය කරන්නේ කියලා බලමු. මෙහිදී කරන්නේ අපේ ඇඟට අවශ්‍ය ග්ලූකෝස් ශරීරයේ යම් ස්ථානවලින් ලබා දීම. ඉතින් අපි දන්නවා අක්මාවේ වැඩිපුර ග්ලූකෝස් ග්ලයිකෝජන් විදිහට තැම්පත් වෙලා තියෙනවනේ. ඒ තැම්පත් වුණු ග්ලයිකෝජන් නැවත ග්ලූකෝස් බවට පත් කරනවා. ඒ වගේම සංචිත මේදයත් ග්ලූකෝස් බවට පත් කරලා රුධිරයට ලබා දෙනවා. එතකොට අපේ ඇඟේ අඩු වෙලා තිබ්බ ග්ලූකෝස් මට්ටම නැවත සාමාන්‍ය තත්ත්වයට පැමිණෙනවා. දැන් බලමු රුධිරයේ ග්ලූකෝස් මට්ටම සාමාන්‍ය මට්ටමට වඩා වැඩි වුණාම මොකද වෙන්නේ කියලා. මෙහිදී ග්ලූකෝස් මට්ටම යාමනය සඳහා අවශ්‍ය වන ග්‍රන්ථිය තමයි අග්න්‍යාශය. මේ අග්න්‍යාශයේ ලැන්ග්‍රහන් දීපිකාවල තියෙන බීටා සෛල කියලා සෛල වර්ගයක්. ඒ මගින් ඉන්සියුලින් කියන හෝමෝනය ශ්‍රාවය කරනවා. මේ ඉන්සියුලින් කියන හෝමෝනය ක්‍රියා කරන්නේ අක්මාව මත. ඉතින් මෙතනදි වෙන්න ඕන රුධිරයේ වැඩි වෙලා තියෙන ග්ලූකෝස් මට්ටම නැවත අඩු කරගන්න නම් ග්ලූකෝස් රුධිරෙන් ඉවත් කිරීම. එය වෙන්නේ අක්මාව මත ක්‍රියා කරලා රුධිරයේ තියෙන ග්ලූකෝස් ග්ලයිකෝජන් බවට පත් කරලා අක්මාවේ තැන්පත් කරන එක. ඒ වගේම මේ වැඩිපුර තියෙන ග්ලූකෝස් මේදේ බවට පත් කරලා මේද පටකවලත් තැන්පත් කරනවා. මේ විදිහට රුධිරයේ තියෙන ග්ලූකෝස් මට්ටම යම් ප්‍රමාණයකට අඩු කරලා එය සාමාන්‍ය මට්ටමකට ගේනවා. හැබැයි මේ ග්ලූකෝස් මට්ටම අඩු නොවීම නිසා යම් රෝග ඇති වෙන්න පුළුවන්. ඔයාලා දන්න රෝගයක් තමයි මේ දියවැඩියාව කියන්නේ. දියවැඩියාවේදී වෙන්නේ රුධිරගත ග්ලූකෝස් මට්ටම වැඩිවීම. මේට ප්‍රධානම හේතු තමයි ඉන්සියුලින් ශ්‍රාවය නොවීම සහ උපතේදී බීටා සෛල නැතිවීම. ඉතින් බීටා සෛල නැති වුණොත් ඉන්සියුලින් ශ්‍රාවය වෙන්නේ නැහැනේ. ඒක නිසා මේ හේතු දෙකම දියවැඩියා කියන රෝගී තත්ත්වයට ප්‍රධාන හේතුන් වෙනවා. ඒ වගේම වර්තමානයේ දකින්න තියෙන සුලභම හේතුවක් තමයි අධික සීනි සහිත ආහාර ගැනීම. මේ විදිහට අධික සීනි සහිත ආහාර ගත්තහම දියවැඩියා රෝගය සෑදීමේ ප්‍රවණතාවය වැඩි වෙනවා. ඒ නිසා ඔයාලා උනත් සීනි සහිත ආහාර ගද්දී ඒ පාලනයකින් යුතුව ගත්තොත් මේ රෝගයෙන් වැළකීලා ඉන්න පුළුවන්. දැන් අපි බලමු සමස්ථිතියේ එක් ප්‍රධානම අංගයක් වන මිනිසාගේ දේහ උෂ්ණත්වය යාමනය කරන්නේ කොහොමද කියලා. අපි දන්නවා මිනිසා කියන්නේ අචලතාපී සත්වෙක්. ඒ කියන්නේ බාහිර පරිසරයේ උෂ්ණත්වය වෙනස් වුණත් නියත දේහ උෂ්ණත්වය පවත්වා ගන්න පුළුවන් සතුන්. මෙයට ප්‍රධානම හේතුව තමයි මිනිසාගේ ශරීරයේ උෂ්ණත්ව යාමනය සිද්ධ වීම. මේ සඳහා විවිධ හෝමෝන උපකාරී වෙනවා.
ඊට කලින් අපි දැනගමු සාමාන්‍ය මිනිසාගේ දේහ උෂ්ණත්වය සෙල්සියස් අංශක 37යි. මෙය සෙල්සියස් අංශක 36 37.5 අතර විචලනය වෙන්න පුළුවන්. ඉතින් මෙහිදී අපි කතා කරනවා බාහිර පරිසරයේ උෂ්ණත්වය අඩු වුණහම කොහොමද දේහ උෂ්ණත්වය නියත මට්ටමක පවත්වා ගන්නේ සහ බාහිර පරිසරයේ උෂ්ණත්වය වැඩි වුණහම කොහොමද දේහේ උෂ්ණත්වය නියතව පවත්වා ගන්නේ කියලා. දැන් අපි බලමු බාහිර පරිසරයේ උෂ්ණත්වය අඩු වුණහම දේහේ උෂ්ණත්වය කොහොමද නියතව පවත්වා ගන්නේ කියලා. ඒ කියන්නේ බාහිර පරිසරයේ සීතල වෙලාවට අපි කොහොමද උෂ්ණත්වය අපේ ඇඟ ඇතුලේ නියතව තියාගන්නේ. මෙහිදී උෂ්ණත්ව යාමනය කරන මධ්‍යස්ථානයේ විදියට හඳුන්වන්නේ මොළයේ තියෙන හයිපොතැලමසිය. අපි දැන් බලමු කොහොමද මෙය යාමනය කරන්න කියලා. පරිසරයේ උෂ්ණත්වය අඩු වුනහම හයිපොතැලමසිය මගින් ශරීරයේ විවිධ වෙනස්කම් උත්තේජනය කරනවා. උදාහරණ විදියට ගත්තොත් සමේ රුධිර කේශනාලිකා සංකෝචනය කරනවා. එහිදී වෙන්නේ සමට සැපේන රුධිර ප්‍රමාණය අඩු වෙලා එමගින් තාප හානිය වළක්වනවා. මොකද සමාසන්නයේට රුධිරය පැමිණියහම එහි ඇති උෂ්ණත්වය බාහිර පරිසරයට නිදහස් වෙන්න පුළුවන්. ඉතින් සමේ තියෙන රුධිර කේශනාලිකානේ බාහිර පරිසරයට ඉතාමත් ආසන්න. ඉතින් ඒ රුධිර කේශනාලිකා සංකෝචනය වෙන්නේ ඒ නිසයි. ඒ වගේම ස්වේද ග්‍රන්ථි තුල දහඩිය නිපදවීම අඩු කරනවා. දහඩිය වාෂ්ප වෙද්දී තාපහානියක් සිද්ධ වෙනවනේ. මේ විදිහට දහඩිය නිපදවීම අඩු කරාම තාපහානිය අඩු වෙනවා. සමේ රෝම උද්ගාමනීය වීමකුත් සිද්ධ වෙනවා. එතකොට වෙන්නේ මතු පිට තාප පරිවාරක ස්තරයක් ඇති වෙනවා. එමගින්ද තාපහානිය වැළකෙනවා. අපේ ඇඟ වෙවුලන්න ගන්නවනේ අපිට සීතල දැනෙද්දී. ඒ වේවුලීම මගින් සිද්ධ වෙන්නේ තාපේ නිපදවා ගැනීම. දැන් බලමු බාහිර පරිසරයේ උෂ්ණත්වය වැඩි වුණහම මොකද වෙන්නේ කියලා. මෙහිදී හයිපොතැලමසේ කරන්නේ සමේ කේශනාලිකා විස්තරණය කිරීම. එතකොට සමට සපේන රුධිර ප්‍රමාණය වැඩි කරලා ඒ රුධිරය මගින් අභ්‍යන්තර තාපය මතු පිටට ලබා දීලා බාහිර පරිසරයට නිදහස් කරනවා. ඉමගින් වෙන්නේ තාප හානිය වැඩි කිරීමක්. ඒ වගේම ස්වේද ග්‍රන්ථි උත්තේජනය කරනවා. ඒක නිසා දහඩිය නිපදවීම වැඩි වෙලා දහදිය වාෂ්ප වීමේදී දේහෙන් තාපේ ලබාගෙන තාප හානිය වැඩි කරලා සිරුර සිසිල් කිරීමක් සිද්ධ වෙනවා. ඒකයි අපිට බාහිර පරිසරයේ උෂ්ණත්වය වැඩි වුණහම දහඩිය දැමීම වැඩියෙන් සිද්ධ වෙන්නේ. ඒ වගේම සමස්ථිතියේ තව තියෙන වැදගත්ම කාර්යයක් තමයි ජල තුල්‍යතාවය යාමනේ. අපි දැන් බලමු ජලය ශරීරය අඩු වුණහමයි වැඩි වුණහමයි කොහොමද මේක යාමනේ කරන්න කියලා. රුධිරයේ පවතින ජල ප්‍රමාණය අඩු වුණහම කරන්නේ පිටියුටරිය මගින් ADH කියලා හෝමෝනයක් නිපදවන එක. මේ ADH කියන හෝමෝනේ අපි ප්‍රතිමෞත්‍රල්‍ය හෝමෝනේ කියලා හඳුන්වනවා. මේක ක්‍රියා කරන්නේ වෘක්ක මත. කොහොමද එහෙනම් අපේ ශරීරයේ ජල ප්‍රමාණය අඩු වුණහම ශරීරයේ තියෙන ජලය ආරක්ෂා කරන්න මේ හෝමෝනේ ක්‍රියා කරන්නේ? රුධිරයේ තියෙන ජලය ආරක්ෂා කරගන්න නම් නිපදවන මුත්‍රා ප්‍රමාණය අඩු කරන්න ඕන. එහෙනම් මේ ADH හෝමෝනේ මගින් වෙන්නේ ජල ප්‍රතිශෝෂණය වැඩි කරලා රුධිරයට නැවත ජලය ලබා දීලා මුත්‍ර සමග බැහැරවන ජල ප්‍රමාණය අඩු කිරීම. ඒ වගේම දේහයේ පවතින ජල ප්‍රමාණය වැඩි වුණහම ශරීරයෙන් ජලය ඉක්මනින් පිට කරන්න ඕන. එහිදී වෙන්නේ පිටියුටරිය මගින් නිපදවන ADH ශ්‍රාවය අඩු වෙලා ඒ වෘක්ක මත ක්‍රියා කිරීමත් අඩු වීම. එතකොට වෘක්කවලදී ජල ප්‍රතිශෝෂණය අඩු වෙනවා. එතකොට මුත්‍ර සමග බැහැරවන ජල ප්‍රමාණය වැඩි වෙනවා. එමගින් ශරීරයේ තියෙන වැඩි ජලය නැවත මුත්‍ර මගින් පිට වෙනවා. ඉතින් මේ විදිහට තමයි ශරීරයෙන් නියතව පවත්වා ගන්න ඕන සාධක යාමනය කරලා
මේ සමස්ථිති කාර්ය හෝමෝන මගින් සිද්ධ වෙන්නේ. මෙතනදී ඔයාලා හෝමෝන වලට අදාළ රසායනික සමායෝජනය අවබෝධයෙන් මතක තියාගත්තා වගේම මගේ අනිත් වීඩියෝ එක බලලා ස්නායුක සමායෝජනයත් හොඳින් මතක තියාගන්න උත්සාහ කරන්න. එතනදී ඔයාලට මිනිසාගේ සමායෝජනයේ සහ සමස්ථිතිය කියන ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම අවබෝධ කරගන්න පුළුවන් වෙයි. එහෙනම් සයන්ස් A+ channel එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලව අලුත් වීඩියෝ වක් තුලින් නැවත මුණගැහෙන්නම්.